කොහොමද ඉතින් අද කියල දෙන්න යන්නෙත් YouTube වල views වැඩි කරන ක්‍රමයක්. මේක ගොඩක් දෙනෙක් නොදන්න දෙයක්. මේක ගොඩක් දෙනෙක් ගණන් ගන්නේ නැති දෙයක්. නමුත් මේ දේකරුත් ඔයාට හිතාගන්න බැරි විදියට YouTube එකේ views වැඩි කරගන්න පුළුවන්. ඔයාලා දන්නවනේ YouTube එකේ views වැඩි කරගන්න ක්‍රම අපි අපේ වීඩියෝ වලින් කලිනුත් ගෙනල්ලා තියෙනවා. ඒ වීඩියෝ අපේ ප්ලේලිස්ට් වලට ගිහිල්ලා බලන්න පුළුවන්. හරි. කලබල වෙන්න එපා. මේ වීඩියෝ එක බලලා ප්ලේලිස්ට් වලට ගිහිල්ලා ඒ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ ටිකත් බලන්න. Okay. ඔයාලට පේනවා ඇති මං YT ස්ටුඩියෝ එකට ගිහිල්ලා මෙන්න මේ විදියට වීඩියෝ එකක් සිලෙක්ට් කරගෙන ඒකේ දැන් ඔයාලට පේනවා ඇති පල්ලහැට යද්දි මේකේ ඩිස්ක්‍රිප්ෂන් කියලා එකක් තියෙනවා. මේකේ මං ටයිටල් එක ටයිප් කරපු විදිය, ටයිටල් එක හදාගත්ත විදිය කලින් වීඩියෝ එකකින් ගෙනාවා. ඒක ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන කාඩ් එකේ. හරි. මෙන්න මේ විදියට ඩිස්ක්‍රිප්ෂන් එක අරගෙන අපි මෙන්න මේ දේ ටයිප් කරගන්න ඕනේ. හරි. ඒ දේ බලන්න කලින් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ටග් ගාලා ආපහු එමු වීඩියෝ එකට. හරි අපි දැන් ඉන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා මෙන්න මේ විදිහට ටයිප් කරගන්න caption කියලා. කොහොමද caption වලින් ඔයාගේ YouTube වීඩියෝ එකේ views වැඩි කරගන්නේ? මම ඒ ගැන ඉදිරියට කියන්නම්. ඇත්තටම caption කියන්නේ මොකක්ද? අන්න ඒ දේ ඔයාට ගොඩක් පැහැදිලි වෙයි. මේ වීඩියෝ එකට අදාළ thumbnail එක ගත්තොත්. බලන්නකෝ මේ thumbnail එක. අපි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ thumbnail හදන විදිය ගැන. මොකක්ද මේ thumbnail හදන්නේ කොහොමද? වැඩිපුර ක්ලික් වෙන්න. කොහොමද thumbnail හදන්නේ? මෙන්න මේ වගේ කරුණු රාශියක් මෙන්න මේ තනි වීඩියෝ එකේ අඩංගු වෙනවා. ඉතින් අපි මේ caption වලින් කරන්නේ මේ වීඩියෝ එකේ අන්තර්ගත වෙන අණු කොටස් වල time range එක පල්ලෙහාන් සඳහන් කරන එක. ඉතින් හිතන්න කෙනෙකුට ඕනේ thumbnail හදන එක ගැන විතරක් දැනගන්න නම් එයා සම්පූර්ණ වීඩියෝ එක බලන්න ඕනේ නැහැ. එයාට පුළුවන් caption වලට ගිහිලා අදාළ time එක ටච් කරලා ඒ කොටස විතරක් බලන්න. ඔයා YouTube channel එකක් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරලා නවත්තලා ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක්ද? මේ කවුරුනත් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔය හැමෝම වෙනුවෙන් අපි සූදානම් නොමිලේ පාඨමාලාවක් ආරම්භ කරන්න. පාඩ කරන්න තියෙන ඔයාගේ නම, ඒ වගේම වයස මෙන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. caption දාන්න කලින් දැනගන්න ඕනේ අදාළ වීඩියෝ එකේ අදාළ time වල තියෙන්නේ මොකක් ගැනද? කියන්නේ මොකක් ගැනද කියලා. ඔයා ඒකට මේ අප්ලෝඩ් කරන වීඩියෝ එක හොඳට බලලා අදාළ time වල කියන්නේ කුමක් ගැනද කියලා කොලයක ලියා ගන්න එක වැදගත් වෙනවා. මම මේ විදිහට caption ටික type කරලා ඉවරලා ඔයාට කියලා දෙන්නම් කොහොමද මේ විදිහට caption type කරන්න කියලා. නකලබන් ඔය අපිව තාමත් subscribe කරලා නැද්ද? subscribe කරලා bell icon එකත් මෙන්න මෙහෙම all විදිහට press කරන්න නැද්ද අම්මපා. මේ මුදල් ගෙවා ප්‍රචාරය කරන ලත දෙන්නේ වගේ. මේ විදිහට මං caption type කරලා ඉවරයි. බලමු අවසාන එක මං කොහොමද type කරගන්න කියලා. මේකේ ඉලක්කම් 4ක් තියෙන්න ඕනේ. මුල් ඉලක්කම් දෙකෙන් කියවෙන්නේ විනාඩි. අවසාන ඉලක්කම් දෙකෙන් කියවෙන්නේ තත්පර. ඉතින් විනාඩි 9යි තත්පර 51 ඉඳන් තියෙන්නේ end screen එක. ඒක තමයි මම මේ විදිහට type කරන්නේ. ඒ වගේ මතක තියාගන්න ඕනේ මේ දෙක type කරද්දී මේ ඉලක්කම් දෙකක් මැද මෙන්න මේ 32 අනිවාර්යයෙන්ම තියන්න ඕනේ. එතකොට තමයි මේක description වලට ගියපුවාම හරි ලස්සනට නිල් පාට විදිහට පේන්නේ. මෙන්න මේ caption දැමීම ගැන ඔයාට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ ඔයා බලන වීඩියෝ එකේ description වලට ගියොත්. මේකෙත් ඔයාට බලා ගන්න පුළුවන් caption තියෙනවා. ඉතින් මේකෙන් ඔයාට ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන් මෙන්න මේක ගැන. හරි මම මේ ටයිප් කරපු එක මෙන්න මේ විදිහට ටිකක් ලස්සන කරගන්නවා. හරි අපි බලමු මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස තමයි මෙන්න මේක. අපි කොහොමද මේ caption වලින් views වැඩි කරගන්නේ? ඒක ගැන තමයි දැන් කියන්න යන්නේ. අපි channel එකේ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ වලට බලන්න පුළුවන් playlist වලට ගිහිල්ලා. ඒ වගේම ඔයා අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක all විදිහට press කරන්න අමතක කරන්නත් එපා. මෙන්න මේ දේ පැහැදිලි කරගන්න මං ගන්නවා මේ අපි caption දාපු වීඩියෝ එකේ thumbnail එක. ඒ වගේම අපි දාපු caption ටිකත් මෙන්න මේ විදිහට ගන්නවා. ඔයා බලන්නකෝ මේ thumbnail එක දිහා. thumbnail එකේ සඳහන් වෙන හැම දෙයක්ම caption වල තියෙනවා. නමුත් caption වල සඳහන් වෙන හැම දෙයක්ම thumbnail එකේ දකින්න ලැබෙන්නේ නැහැ. මේ වීඩියෝ එකේ thumbnail හදද්දී අපි යොදාගන්නේ Pixel Lab කියන app එක. ඔයාට පේනවා ඇති විනාඩි 3යි තත්පර 32 ඉඳන් තියෙන්නේ how to work in Pixel Lab app කියලා. ඉතින් මේ වීඩියෝ එක thumbnail ගැන වුණත් මේක හදද්දී අපිට Pixel Lab එක යොදා ගන්න වෙන හින්දා මෙන්න මේ විදිහට caption වල ඒක සඳහන් කරලා තියෙනවා. හිතන්න කෙනෙක් YouTube එකේ search කරනවා how to work in Pixel Lab app. එහෙම නැත්නම් Pixel Lab app එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඒ විදිහට සර්ච් කරන කෙනෙකුට වුණත්
ඔයාගේ මෙන්න මේ තම්නේල් ගැන තියෙන වීඩියෝ එක පෙන්වීමේ සම්භාවිතාවයක් තියෙනවා. මොකද අපි කැප්ෂන් වල සඳහන් කරලා තියෙනවා පික්සල් ලැබ් ඇප් එකෙන් කොහොමද වැඩ කරන්න කියලා. දැන් ඔයාලට තේරෙනව නේද මෙන්න මේ විදිහට කැප්ෂන් දාලා ඔයාගේ වීඩියෝ වල views හිතා ගන්න බැරි විදිහට වැඩි කරගන්න පුළුවන් කියලා. එහෙනම් අදට වීඩියෝ එක අවසానයි. මෙන්න මෙතනින් ගිහිල්ලා පුළුවන් අපි කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ බලන්න. මේ උඩ තියෙන ප්ලේලිස්ට් එකක් මෙන්න මේ පල්ලෙහා තියෙන අලුතින්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඒකත් බලන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. යාළුවන්ට බලන්නත් මේක share කරන්න.